හොඳයි හැමෝටම සුබ දවසක් වේවා. ඉතින් අපේ channel එකේ මේ online earn money සම්බන්ධව කරන තුන්වෙනි එපිසෝඩ් එක තමයි මේක. ඉතින් අද වාට මම කියලා දෙන්න යන්නේ මේ හැමෝම අහපු ප්‍රශ්නයකට උත්තරයක්. ඒක තමයි මම ගොඩක් අය comment section එකේ අහලා තිබ්බා. පොඩි වැඩ කරලා කොහොමද සල්ලි හොයන්නේ? එහෙම සල්ලි හොයන්න පුළුවන්ද? එහෙම සල්ලි හොයන්න පුළුවන් site එකක් තියෙනවා නම් වීඩියෝ එකක් ගේන්නකෝ කියලා ඔය වගේ comments කීපයක් තිබ්බා මගේ inbox එකටත් ඇවිල්ලා තිබ්බා. ඉතින් ඒ අයට අද මේ වීඩියෝ එක විශේෂයි. ඉතින් ඔයාට අද මේ පොඩි ටාස්ක් කම්ප්ලීට් කළා දවසට ඩොලර් 5ක් 10ක් හොයන්න කොහොමද කියලා අද මම මේ වීඩියෝ එකේ මට කියලා දෙනවා. මේකට sign up වෙන්නේ කොහොමද? මේකෙන් ඔයාලට දවසට කොච්චර හොයන්න පුළුවන්ද? මොනවද කරන්න තියෙන්නේ? මේක ඔයාලට දීර්ඝ වශයෙන් කරන්න පුළුවන්ද? ඔයාලට මේක lifetime lifetime නෙවෙයි part time හෝ full time කරන්න පුළුවන්ද? ඉතින් මේ වගේ දේවලුත් අපි මේ කතා කරනවා. ඔයාලට මේ site එක විතරක් කියලා දෙනවා නිකන් ඉන්නේ අපි. ඔයාලට මේකෙදී අමතර දැනුමකුත් මේ සම්බන්ධයෙන් ඔයාලට අපි ලබා දෙනවා. ඒ කියන්නේ site එක register වෙලා එහෙම නෙමෙයි. මේක පොඩ්ඩක් අපි ඩීප්ලි කතා කරගෙන මේක අපි ඔයාලට මම මේ සයිට් එක පැහැදිලි කරලා දීලා ඔයාලට මේක වැඩ කරන්නේ කොහොමද කියලා මම මේකේ සරලවද කියලා දෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි කෙලින්ම යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ මගේ මේ ඔන්ලයින් earn money සම්බන්ධව දාපු වීඩියෝස් වලින් තුන්වෙනි වීඩියෝ එක මම කිව්වා මේක. ඉතින් පළවෙනි වීඩියෝ එක ඇවිල්ලාට පේනවාද මේ 2023 ඔන්ලයින් සල්ලි කරන සුපිරිම ක්‍රම 10ක්. ඉතින් මේක බලන්න මම මේකේ තියෙන මේ කතා කරපු කරුණු 10න් එකක් තමයි මේ කතා කරන්නේ. මයික්‍රෝ ජොබ්ස්. හරිද? එහෙනම් මේ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න ඔයාලට හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. ඒ වගේම මම අන්තිමට දාපු වීඩියෝ එක ඔන්ලයින් ජොබ් ද බිස්නස් ද කියන්නේ මේ කට්ටිය ජොබ්ස් සහ ඔන්ලයින් බිස්නස් සම්බන්ධව කියන්නේ ඔන්ලයින් ජොබ්ස් කියලායි ඔන්ලයින් බිස්නස් කියලා දෙක පටලවාගෙන ඉන්නවා. ඒක මම පොඩ්ඩක් निराකරණය දීලා තියෙනවා. निराකරණය කරලා දීලා තියෙනවා එතන. හරිද? ඉතින් මේ වීඩියෝ එක කරද්දී අය කියනවා මේ සුළු වැරදීම් වෙයි. මම මේක එඩිට් එකක් ලොකුවට කරන්නේ නැහැ. සාමාන්‍ය ස්ට්‍රීම් කරන හා සමානව වැඩි එඩිට් කරන්නේ නැහැ. අර අගයි මුලයි කැපුවා එච්චරයි. හරිද? අනිත් ටික කපන්න කෙටලි නැහැ. ඒ කියන්නේ මම කියන විදිහටම මම නැචරල් තමයි මේ කියන්නේ. කියන්නේ වචන කප දාන්නේ මට ඒකට වෙලාවක් නැහැ. හරිද? මම මේ පුළුවන් ටයිම් එක තමයි ටට්ටක් ගාලා දාන්නේ. මම මොකද මේ අසල සෑහෙන බිසි. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute. ඉතින් සයිට් එක තමයි Rapid Workers. හරිද? Rapid Workers කියන ගොඩක් අය අහලත් ඇති, දැනටමත් කරනවත් ඇති. හරිද? මේකේ තියෙන මයික්‍රෝ ජොබ්ස්. ඒ කියන්නේ සාමාන්‍ය YouTube එකේ like එකක් දාන්න, subscribe කරන්න, comment කරන්න, ඒකට watch time හදලා දෙන්න. එහෙම නැත්නම් tweet වල, එහෙම නැත්නම් තවත් ඔය sites වල sign up වෙන්න. ඒ වගේ පොඩි දේවල් තියෙන්නේ. හරිද? ඉතින් මම මේක වෙන විදිය සහ ඔයාට මුදල් ගෙවන එක සම්බන්ධවත් මම මේකෙදි පැහැදිලි කරලා දෙනවා. එතකොට ඔයාට මේකෙන් සල්ලි එන්නේ කොහොමද කියලාත් ඔයාලා ඒක දන්නවනේ. එතකොට මම මේකෙන් ඔයාලට සයිට් එකෙන් සල්ලි හම්බ කරන විදිහත් යම් කිසි විදිහකට කියලා දෙනවා. ඔයාට මේකෙන් සල්ලි හම්බ වෙනවත් කියලා දෙනවා. එතකොට ඔයාට මේක ඉදිරියට දිගටම කරගෙන යන්න පුළුවන්. මොකද සයිට් එකට සල්ලි හම්බ වුණොත් තමයි ඔයාලට සල්ලි ගෙවන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට සල්ලි හම්බුනේ නැති වුණොත් එහෙම මේ කටට සයිට් එක කරගෙන යන්නත් බෑ. හරිද? අන්න ඒක හින්දා මේ සයිට් එක සෑහෙන කාලයක් පැවතගෙන ආපු සයිට් එකක් වගේම තව දීර්ඝ කාලයක් පවත්වාගෙන යන්න පුළුවන් සයිට් එකක්. හරිද? මේ තියෙන Rapid Workers. හරිද? මේකේ තියෙන්නේ ඔයාලට පොඩි ජොබ්ස් ටිකක් කරන්න. හරිද? ඉතින් මේ ඔයාලට පේනවාද මේ තියෙන ටාස්ක් කිහිපයක් දාලා දෙනවා. ඔයාලට කොච්චරද ගෙවන්නේ? මේ තියෙන YouTube what for the video. කියන්නේ සාමාන්‍යයෙන් like එකක් දාලා පොඩි විනාඩි දෙකක් විතර බලනවට මෙයාලා ඩොලර් 0.7 එකක් ගෙවනවා. හරිද? මෙහෙම මේවට පේනවා සෑහෙන තියෙනවා. online game sign up වලට මේ ඩොලර් 0.7 දෙකක් ගෙවනවා. ඊට පස්සේ මේ insurance form sign up එකට ඩොලර් 1.5ක් ගෙවනවා. ඔය වගේ ලොකු opportunities ඔයාලට මේකේ හම්බ වෙනවා. ඉතින් මම දැන් කියන්නම් මේ සයිට් එක කොහොමද සල්ලි හම්බ කරන්න කියලා. හරිද? ඉස්සෙල්ලා අපි ඒක කතා කරමු. එතකොට ඔයාලට මේක අර confidently කරන්න පුළුවන් නේ. දැන් ගොඩාක් අය එක sites වලට අහුවෙලා ස්කෑම් වුණාට පස්සේ ඉතින් අය online මුළු field එකටම බයිනවා. හරිද? ඉතින් ඒක ගැන දන්නේ නැති හින්දානේ. ඉස්සෙල්ලා ඔයා job එකක් කරන්න කලින් ඒ job එක වටා තියෙන දේවල් පොඩ්ඩක් හොයලා බලන්න. එතකොට ඔයාලට තීරණය කරන්න පුළුවන් මේක මට කරන්න පුළුවන් දෙයක්ද? ඒ වගේම මේක මට දීර්ඝ කාලෙම කරන්න පුළුවන්ද? මට මේකෙන් වංචාවක් හරි මට මේකේ කාලය මේක නිසා අපතේ යයිද කියලා වට තීරණය කිරීමක් කරන්න පුළුවන්. දැන් මෙහෙමයි. අපි මේ YouTube what for the මේ what for this video කියන එක ගමුකෝ. දැන් මේක මෙහෙමයි වෙන්නේ. මේකේ පුළුවන් මේ දැන් ඔයා මේ work එකකට මේ ඇවිල්ලා තියෙන්නේ. හරිද? ඔයා මේ work කරන්න ඇවිල්ලාද? මේකේ වෙනම ඔයාට මේකේ advertiser කෙනෙක් විදිහට register වෙන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ එහෙම register වුණාට පස්සේ මොකද්ද වෙන්නේ? එහෙම register වුණාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ YouTube channel එකක් තියෙනවා නම් ඒ YouTube channel එකේ views වැඩි කරගන්න, likes වැඩි කරගන්න. කොහොමද? මේකේ අපිට පුළුවන් මෙහෙමයි watch. දැන් මම උදාහරණයක් ගන්න ඈ.
ලයිකුයි ලයික් ටිකයි කමෙන්ට් ටිකයි views ටිකයි වැටුනහම ඒ කෙනාට මේ කෙනෙක් කෙනෙක් දැන් අර ඇඩ්වර්ටයිස්මන්ට් දාන්නේ දැන් Facebook ඇඩ්වර්ටයිසින් දාන්නේ එහෙමනේ Facebook ඇඩ්වර්ටයිසින් දාන්නේ අපි ඩොලර් එකක් තෝරගත්තොත් අපිට මේක රීච් කරලා දෙනවා සාමාන්‍යයෙන් 800ත් 1500 ගානකට ඒක ඩිපෙන්ඩ් වෙනවා. ඉතින් මේකෙත් එහෙමයි. අපි ඩොලර් එකක් කොස්ට් කරොත් මේ ටාස්ක් එක 50 දෙනෙක් කරනවා කියලා හිතමුකෝ. ඒ කියන්නේ 50 දෙනෙක්ට ඩොලර් එකක් මේ කට්ටිය බෙදන්න ලෑස්ති. ඉතින් ඒකෙන් කමිෂන් එකක් දැන් මේක දැන් රෙජිස්ටර් වෙන කෙනා ඉන්නේ. මම අර කලින් කිව්ව විදිහට මේකේ දැන් රෙජිස්ටර් වුණොත් එහෙම මේක ඇඩ්වර්ටයිසර් කෙනෙක් ඇවිල්ලා ඒ ඇඩ්වර්ටයිසර් දාන දැන්වීමක් වගේ තමයි මේකේ ඔයාලා මේ කරන ටාස්ක් එකක්. හරිද? ඒ කියන්නේ ඔයාලා ඒකේ කරන ටාස්ක් එක අනුව එයාගේ YouTube channel එක grow වෙනවා. මොකද ඔයා ඒකට දාලා තියෙන කරුණුත් එක්ක. හරිද? ඒ කියන්නේ කරුණු කියන්නේ ඔයා ඒකේ දැන් දාලා තියෙනවනේ වීඩියෝ එක මෙහෙමයි මගේ ලයික් කරන්න මෙහෙමයි ස්ක්‍රීන්ෂොට් එක ගන්න මෙහෙමයි ඒ ස්ක්‍රීන්ෂොට් එක ගෙවපුවම තමයි ඔයාලට සල්ලි ගෙවන්නේ. හරිද? හැබැයි මේක ඔයාලට දැන් මෙහෙම කිව්වට තේරෙන්නේ නැති වෙයි. හරිද? අපි මේකේ sign up වෙලාම බලමු. sign up වෙලාම බැලුවට පස්සේ ඔයාලට මම මේ කිව්ව කතාව තේරෙයි. මම මේ දැනට නිකන් ඔයාලට දාලා අයිඩියක් ගන්න විතරයි කිව්වේ. හරිද? ඔන්න ඔහොමයි සල්ලි හම්බෙන්නේ. ඉතින් මේ විදිහට මේ විදිහට ඔයාලට සල්ලි හම්බ වෙනවා. සයිට් එක සල්ලි හම්බ කරන්නේ ඇත්තරම මේකට මේ ගාන බැලුවොත් එහෙම මෙයාලට මේ කම්පැනියට සම්පූර්ණම මේකේ හම්බ වෙනවා $0.2ක් කියමු අපි. අපිට කොටසක් දෙනවා ඒකෙන්. හරිද? පොඩි කමිෂන් එකක් කම්පැනි එක තියාගෙන මේකෙන් අපිට කොටසක් තමයි දෙන්නේ. මේක තමයි තනිකර ඩ්‍රොප් ෂිපින් මොඩියුල් එකක් කියන්නේ. ඒ කියන්නේ කස්ටමර් වයි ඇඩ්වර්ටයිසර් වයි දෙන්නව මේකේ වර්කර් වයි මේකේ වර්ක් කරන කෙනා සහ ඇඩ්වර්ටයිසර් දෙන්න එකට මුණ ගස්සන කෙනා කරන්නේ. මුණ ගස්සන එක ඒක අතල ඩ්‍රොප් ෂිපින් මෙතඩ් එකක් තමයි. මෙතන තුවාල මේ ඩ්‍රොප් ෂිපින් බිස්නස් එකක් හා සමාන දෙයක් තමයි කරන්න යන්නේ එතකොට. හරිද? මේක ඉතින් ඔයාලා මම මේ කලින් සයින් වෙලා ඉඳලා තියෙනවා. ඒකින්ද අපි බලමු be a part of rapid workers now කියලා මෙතන තියෙනවා. මෙන්න මේක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ ආකාරයෙන් ඔයාලට account එකක් තියෙනවා. ඉතින් log වෙන්න පුළුවන් email එකේ password එක දීලා. නැත්නම් ඔයාලා අලුතෙන්ම මේ දෙරේ account එකක් හදන්න පුළුවන්. මම මෙතන මට account එකක් තියෙන නිසා fill කරන්නේ නැහැ. මම කියන්නම් මෙතන වෙන්න ඕන විදිහ. මෙහෙමයි. සරලයි. ඔයාගේ සම්පූර්ණ නම දෙන්න මෙන්න මේ විදිහට. මගේ නම් නිමේෂ් සංදීප කියලා දුන්නා. ඔයාගේ email address එක දෙන්න මෙතන වැඩ කරන. ඊට පස්සේ ඔයා මෙතන password එකක් දෙන්න එක අකුරක් පළවෙනි අකුර හෝ මොකක් හරි අකුරක් capital ඉලක්කමකුත් කලවම් කරලා එහෙම password එකක් හදන්න අකුරු 8කට වැඩියෙන් සම්පූර්ණ. හරිද? ඊට පස්සේ country එක මෙතනින් ඔයා තෝරන්න ශ්‍රී ලංකා කියලා. ඊට පස්සේ I'm not a robot කියන එක captcha එක fill කරලා මෙතන I agree this about the have read the terms කියන එක මෙන්න මෙහෙම දෙන්න. දීලා මෙතනින් create my account කියන එක දෙන්න. හරි දැන් මෙතන මම fill මේව කරන්න තියෙන්නේ හින්දා බැරි. මෙතන මෙහෙම create account දුන්නාට පස්සේ ඔයාලට account එක සාර්ථකව හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට confirmation email එකක් එනවා. ඒ email එකට ගිහිල්ලා දැන් මේ දෙන email එකට ගිහිල්ලා ඔයා ඒ එන email එක click කරලා confirm එක දුන්නාම ඔයාගේ account එක active වෙනවා. එතනින් එහාට ඔයාලට වැඩ ටික කරන්න තියෙනවා. ඉතින් මෙන්න මෙහෙම තමයි මේක වල සල්ලි හොයන්න තියෙන්නේ. ඒ වගේම YouTube සල්ලි ඒ කියන්නේ YouTube එකේ වීඩියෝ එකක් like කරලා ඒකට views ඒ කියන්නේ විනාඩි 2ක් විතර සාමාන්‍යයෙන් බලන්න තියෙනවා සමහර ඒවා. එහෙම තියලා subscribe කරලා සල්ලි හොයන්න පුළුවන්. Facebook like දාලා Facebook share කරලා ඊට පස්සේ sites වල sign up වෙලා ඊට පස්සේ survey fill කරන්න දෙනවා. ඒක fill කරලා හොයන්න පුළුවන්. ඉතින් ඔය ගොඩාක් දේවල් මේක කරන්න පුළුවන්. ඉතින් අද මම මේ පළවෙනි එපියෙන් කියන්නේ මේ sorry මේ ඇවිල්ලා ඔන්න දැන් ඒකට මම නමකුත් දැම්මා rapid workers part 1 එක මේ part 1 එකෙන් ඔයාලට කරන්න මම සම්පූර්ණ කරේ මේ account එකේ sign up වෙන විදිය පැහැදිලි කරලා දුන්නා. sign up එක ඉතාලම ලේසි. වගේම මේකේ වෙන විදිය සම්බන්ධව මම කෙටියෙන් හඳුන්වා ඊට පස්සේ අපි මේකේ මම මේකේ part 2 එකක් කරගෙන part 2 එකෙන් අපි බලමු මේකේ වැඩ කරන්නේ කොහොමද කියලා. හරිද? වැඩ කරන්නේ කොහොමද අර මම කිව්ව කතාව විතර ඔයාලට තේරෙයි. ඔයාලා මම හිතන්නේ මේක ගැන මේ site එක අලුත් කෙනෙක් නම් මේ online business වල අලුත් කෙනෙක් නම් මම කිව්ව segment එක තේරෙන්නේ නැතුව ඇති. මොකද අර advertiser ගෙන් එන advertiser ගෙවන සල්ලි වලින් කොටසක් කම්පැනි එක තියා ගන්නවා. ඒ කම්පැනියෙන් ඒ advertiser කම්පැනි තියාගෙන ඉතුරු මුදලක් අපිට පොඩි කමිෂන් එකක් අපිට ගෙවනවා. ඒක තමයි මේකෙන් වෙන්නේ. ඒකයි මම කිව්වේ ඇඩ්වර්ටයිසර් නැත්තම් වර්කර්ස්ලා නැහැ, වර්කර්ස්ලා නැත්නම් ඇඩ්වර්ටයිසර්ස්ලා නැහැ. ඒ කියන්නේ මෙහෙම දෙන්නෙක්ම නැහැ කියන්නේ ඒ දෙකෙන් එකක් නැති වුණා කියන්නේ මේක සයිට් එකට පැවැත්මක් නැහැ. මේක වෙන්නේ නැහැ. තාම සයිට් එක හොඳට වැඩ කරනවා, වැඩ කරන්න පුළුවන්. ඉතින් හරි. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. part 2 එක ඉක්මනින් අරන් එන්නම්. part 2 එක ඉක්මනින් අරන් ආවට පස්සේ ඔයාට මම මේක කරන්න පුළුවන් ලේසි ජොබ්ස් කීපයක් සම්බන්ධව කියලා දෙන්නම්. ඉතින් ඔයාලට මොන හරි මේ වීඩියෝ ගැන කියන්න තියෙනවා වගේම ඔන්ලයින් මනි සම්බන්ධව ප්‍රශ්න තියෙනවා මගේ WhatsApp නම්බරේ පල්ලෙහා ඇති මගේ contact number පල්ලෙහා ඇති ඒ වගේම කමෙන්ට් එකක් දාන්න තව වීඩියෝස් ඉස්සරහට බලා ගන්න පුළුවන් වීඩියෝ එකේ සමහරට අවුල් ගොඩක් ඇති හරිද අවුල් ගොඩක් ඇති ඒක ගැන ගණන් ගන්න එපා මොකද මම කිව්වා මේක එඩිට් කරන්නේ නැහැ මැදින් කපන්නේ කපන්න මට වෙලාවක් නැහැ හරිද ඒ හින්දා නැචරලි යන්නේ සම්පූර්ණම වරදින ඒවත් එහෙම හදාගෙන එහෙම කියන්නේ ඒක නිසා ඒක වැඩි ගණන් ගන්න එපා
අවශ්‍ය දේ ගන්න අනවශ්‍ය දේ බැහැර කරලා දාන්න. එහෙනම් හැමෝටම good luck ජය වේවා. We teach. We guide. We support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute.